සර්ප්‍රයිස්. ඔයා කීයටද ගෙදර ආවේ? කවුද මූ? ඔයායි මුගේ අතින් අල්ලගෙන ආවේ. කවුද මේ? අනේ හිරුන් කලබල වෙන්න එපා, මේ මගේ යාළුවෙක්. යාළුවෙක්? සුලක්ෂි ඔයා බොරු කියන්න එපා. යාළුවෙක් නම් ඇයි ඔයා එයාගේ අතින් අල්ලන් ආවේ? ඔයා හොඳටම දන්නවා මං මේ වෙලාවට ගෙදර නෑ කියලා. ඒක දැන දැනත් ඔයා මූත් එක්ක ගෙදරට ආවේ මං නෑ කියලා දන්න හින්දානේ. මට අතටම අහුනේ මම ඔයාව සර්ප්‍රයිස් කරන්න ඔයාට හොරා මේ ගෙදර ඉඳපු නිසා. චුලක්ෂි මම ගිහිල්ලා එන්නම් හොඳේ. ඒ මචං මෙහා වර පොඩ්ඩක්. ඇයි අයියේ? සුබ පැතුම් මචං. ඔයා එයාට සුබ පතන්නේ? සුබ පතන්නේ? සුබ පතන්නේ ඔයාගේ ඇත්ත ස්වරූපේ මට පෙන්වලා දීපු හින්දා. මචං දැන් උඹ පලයන්.